මේ නංගි මං වා කොහේ දේර දැකලා තියෙනවා ආ දකින් නැති ඒ TikTok එකේ දැක්කේ මල් පැන් ගොඩක් ගොර කොල්ලෝනත් ආ කොළඹ කොල්ලෝනත් ආ අපි ගාලා ඉන්නේ රාගමේ කෙල්ලෝනේ බ්‍රා නගර කෙල්ලෝ අපිට පවුම් හෙන චාරා කොබැගෙන දියන් අනේ මගේ මැනිකා නල සද බට නැරිය අගින් දැක බද ඒ නිසා පෙම්මම්මා සුවේ සොයාල සත් මහල් විමත්තනාල තව අලුත් ලොවක් සොයාල අපි අමෝ පියා සලාල නලගනයි ඔයා මගේ සුපෙම් කතාවේ මේ On a rack, so me spin it, babe. Light a match, get lit it, babe. That jet set, watch the sunset, kinda. Yeah, yeah. Rolling eyes back in my head, make my toes curl. Yeah, yeah. Yeah, you got that yummy, yum, that yummy, yum, that yum. And there's one thing that I need from you. Can you come through?